සහෝදර මාධ්‍යවේදිකෙන් ඇතුළු අරගලකරුවන්ගෙන් අවසරයි මම සමාජ මාධ්‍ය ක්‍රියාකාරී පියත් නිකේශල දැන් මේ වෙනකොට අපිට ජීවත් වෙන්න වෙලා තියෙන්නේ අපේ සම්පත් ටික විකුණලා රටේ දින සම්පත් විකුණලා තමයි අපි රටේ දැන් ජීවත් වෙන්න වෙලා තියෙන්නේ දැන් මේ සම්පත් විකුණන්න නැති වෙනකොට මොනවද අපි විකුණන්නේ ඒ මොනොත් ඉතින් අර හිච්චි හිට්ලර්ගේ මොකක් හරි විකුණලා තමයි අපිට ජීවත් වෙන්න වෙලා තියෙන්නේ මතක ධ්‍යාන නම හොඳ හොඳට මේ මේ දැන් රනිල් රාජපක්ෂ ගුව වික්‍රමසිංහ ගුව ඒක නෙමේ අලුත්ම නම හිච්චි හිට්ලර් ඩබල් එච් විහිළුවට කියන ඩබල් එච් කියලා රයිට් දැන් අපිට මෙච්චර කල් පත්තර වලින් ටීවී වලින් අපි දැක්කේ කොළඹින් පිට ළමයි මේ ආර්ථික අපහසුතා හින්දා මේ ඉස්කෝලෙන් නැහැ කියලා දැන් ඒක අර්බුදය කොළඹටම ඇවිල්ලා තියෙනවා දැන් මේ මහරගම මේ අල්ලපු වැටේ ළමයි 50කට වැඩිය ආර්ථික අපහසුතා හින්දා ඉස්කෝලේ ගමන නවත්තලා දාලා තියෙනවා හොයලා බලන්න ඉතින් දැන් දැන් මේ මහින්දලගේ කාලේ මේ ජාති ආලයෙන් මේ පිබිදිලා කිව්වා මේ වැඩිපුර ළමයි හදන්න අපේ ජාතිය බෝ කරන්න ඕනේ කියලා වෙලලා මතක තියාගන්න ළමයි 4 දෙනෙක් ඉන්න පවුලකට ලක්ෂයක් යනවා පොත් ලිස්ට් එක ගන්න හොඳට හොයලා බලන්න ඉතින් ඒ වගේම මේ ළඟදි ගාල්ලේ බද්දගම ප්‍රදේශයේ හතර වසර ඉගෙනුම ලබන පිරිමි ළමෙක් කලන්ත දාලා වැටිලා මේ නල්ල පැලිලා මැහුම් හතරක් දැම්මා නල්ල පැලිලා මැහුම් හතරක් දැම්මා හොඳට හොයලා බලන්න මේ බොරු නෙමේ කියන්නේ මේවා මාධ්‍ය වලින් වාර්තා වුණා ඉතින් දැන් මේ තරම් විනාශයක් කරපු මේ ක්‍රූර පාලකයන්ට හොඳ පාඩමක් උගන්වන්න ජනතාව මග බලාගෙන ඉන්නේ කොහොමද මග බලන් ඉන්නේ? ඒ කියන්නේ ඡන්දයක් ගැනකම මිනිස්සු මග බලන් ඉන්නේ දෙන්නම් උබලට කියලා වල්ලා. දැන් රනිල් අපේ හිච්චි හිට්ලර් ඊයේ මොකද්ද කිව්වේ? මම ඡන්දයක් තියන්නේ නැහැ කිව්වා. ඒ කියන්නේ මේ පොහොට්ටුවේ මන්ත්‍රීලට පාඩමක් උගන්වන්න මිනිස්සුන්ට අව මේ ඉඩ දෙන්නේ නැහැ කියලා කිව්වා.